මේ පහුගිය කාලේ ජනාධිපතිවරණයට කලින් මම මුහුණ පොතට කවියක් දැම්මා. ඒ කවිය මෙන්න මෙහෙම මම ලිව්වේ. 76 වසරක්ම රට කෑ උන්ව හිරගෙට යවාපන්, ඇත්ත ඇති සැටියෙන්ම පෙන්වා මහා වංශයේ ලියාපන්, තික්ත වූ පර ගැති බවින් මේ රටේ උන් ටික ලියාපන්, ගත්ත හැම සතයක්ම උන්ගෙන් ආයේ ගෙන රට කරාපන්, ඇඳන් සුදු සර මොකුයි සුදු දිග කමිසයයි ගත පුරාම, ඉඳන් කැරකෙන පුටුවේ වාඩිව අසික්කිත වැඩ කරාම, කඳන් වගේ මහ බඩගෙඩිය උස්සන් ඇවිත් දික් කරාම, බදන් කතිරය ගහලා යවනවා ආයේ ඒ මහ හොරාම, බත් පැකට් එක ටකරමට ලැප් පෝච්චියකට නැවෙනවා, සිත් පිරී ඉතිරී ගොසින් හැම උන්ට කතිරය ගසනවා, ගත් ණයත් රට කරනු වෙනුවට.